අද හිසරය අද හිසරය අමාත්‍ය මහින්දානන්ද අලුත්කමගේ සමගින් අපිට හම්බුණා ඔබතුමාගේ ලේකම්තුමා. ඒක විශේෂත්වය වෙන්නේ එතුමා ඔබතුමාගේ පියාගේත් ලේකම්තුමා යූ අබේරත්න මහත්මයා. අබේරත්න මහත්මයා, දැන් ඔබ දන්නා මහින්දානන්ද අලුත්ගමගේ මහත්මයා කොහොමද දකින්නේ? මම මහින්දානන්ද අලුත්ගමගේ ඇමතුමාගේ තාත්තගේ පෞද්ගලික ලේකම්වරයා වශයෙන් මම කටයුතු කළා. ඒ කාලේ මහින්දානන්ද අලුත්ගමගේ මහත්මයා පොඩි ළමයෙක් ඒ කාලේ. එතුමා මම එතුමා පියාගේ සේවයට යනකොට එතුමා රාජකීය විද්‍යාලයේ ඉගෙනුම ලැබුවේ. ඒ කාලේ මං හිතන්නේ මං දැක්ක චරිතත්ව නිහඬ චරිතයක් සිද්ධියාගාවා. වැඩි දේශපාලනට බර නැහැ. සාමාන්‍ය කේලොල් තෙල්ලම් ජීවිතයක් තමයි ගත කරේ. මම හිතුවේ නෑ අද මේ වගේ දේශපාලන ජීවිතේ එතුමා අවතීන වෙයි කියලා. නමුත් අහුගේ එතුමා තරුණ වීර පත්තුනට පස්සේ තාත්තගේ මරණයෙන් පස්සේ එතුමාගේ සහෝදරයා විජයනන්ද අලුත්ගමගේ මහත්මයා නාලපිටිය ආසනයේ සංවිධායකවරයා බවට පත්වුණා. විශේෂයෙන් මට මතකයි ඒ කාලේ එතුමා තමගේ සහෝදරයාගේ දේශපාලන ජීවිතේ එතුමා සම්බන්ධකම් දැක්වුවා. නමුත් එතුමා ඒ කාලේ වුණත් මට ක්‍රියාකාරී දේශපාලනය ගැන අදහසක් තිබුණේ නැහැ කියලා මම විශ්වාස කරන්නේ. එතුමා මම හිතන්නේ ඔහොම මේ ළමා තරුණ පිරිස එක්ක බොහෝම ලෙන්ගතු කටයුතු කරපු කෙනෙක්. පස්සේ කාලේ තමයි තමන්ගේ සහෝදරයා යාගින් පස්සේ ඊළඟට එතුමගේ තවත් සහෝදරෙක් ඉන්නවා නයනානන්ද අලුත්ගමගේ නීතිඥ මහත්මයා. එතුමගෙන් පස්සේ තමයි මම හිතන්නේ නාවලපිටියේ මැතිවරණ කොට්ටාසේ අර මේ ජනතාවගේ බලවත් ඉල්ලීම උඩ එතුමා සංවිධායක තනතුරට පත් වෙලා මම හිතන්නේ සීග්‍ර දේශපාලන ගමනක් එතුමා ගියා. විශේෂයෙන්ම එතුමගේ මම දකින ආකාරයකට එතුමා අසාධාරණයට මුලින්ම විරුද්ධව කටයුතු කරපු පුද්ගලී තරුණ අවදීදී මට විශේෂයෙන් මතක් වෙනවා 980 ගණන් වල මැතිවරණයක් පැවැත්වුණා. විශේෂයෙන්ම තැලිහුන්න ගම ඡන්ද මධ්‍යස්ථානයේ එතුමා මගේ සහෝදරයාගේ හිතවතුන් කීප දෙනෙක් ගස් බැඳලා හිටියා විරුද්ධ පාක්ෂිකයන් විසින්. නමුත් ඉදිතරව එතෙන්ට ගිහිල්ලා දෙතුන් දෙනෙක් එක්ක සයිකල් වල ගිහිල්ලා අර ගස් බැඳලා ඉන්න අය ලිහාගෙන නැවත එක්කරගෙන ආවා. මම හිතන්නේ ඒ කාලේ ඉඳන් එතුමා සාමාන්‍ය නිර්භීතව කටයුතු කළා දේශපාලන ජීවිතේ. එතුමා මම හිතන්නේ ජනතාව කොච්චර ඉල්ලීමක් කරලා වැඩි කැමැත්තක් දැක්වුවේ නැහැ සාමාන්‍ය නැතිවන්නේ ඉදිරිපත් වෙලා ක්‍රියාකාරී දේශපාලනයට එන්න එතුමා කැමැත්තක් දැක්වුවේ නැහැ. මම දකින තවත් වැදගත් ලක්ෂණයක් තමයි එතුමාගේ සාමාන්‍ය මොකක් හරි බාරගත්තු එක හරියට කරන ගැට ලක්ෂණයක් එතුමා ගව තිබ්බා. තමන්ට බාර දුන්න ඕන වැඩ මගින් මොන බාධක තරජන ගැජන තිබුණත් එතුමා ඒක නිවැරදිව ඒක හරියටම කරපු චරිතයක් වශයෙන් මම දැක්කා. බොහොම ස්තුතියි අබේරත්න මහත්මයා අපිත් එක්ක කතා බහට එකතු වුණාට. ඔය ආයෙත් චණ්ඩි පාට් එකක් දාලා දැන් අර ගස් බැඳලා හිටපයව බයිසිකල් වල ගිහිල්ලා අරගෙන ආවලු. මම ඔබට කිව්වේ මේ මම අපේ ඒ තමයි අපේ දේශපාලන ආරම්භය. මං කිව්වේ එවැනි අභියෝග රසක් එක්ක තමයි හිටියේ. ඔබ කියන්නේ මම මගේ අයියා ওই 88 ඡන්ද ඉල්ලපු වෙලාවේ තැලිහුණු ඡන්ද මැදස්ථානයේ මං මට විතරනේ මගේ අයියටත් ওই භීෂණෙම තිබ්බා. මගේ අයියට බැරි වුණා ඒ අභියෝගයට මෝණ දෙන්න. මොකද ඔහු මට වැඩිය මම තරම් හිම ගියේ නැහැ. ඉතින් මම ගෙදර ඉඳදී මට ආරංචි වෙලා කිව්වා මේ මෙහෙම අපේ ආධාරකරුවෝ දෙන්නෙක්ට මෙහෙම කරලා එක්කනේ. මට මෝටර් බයික් එකක් තිබ්බේ. තව මගේ යාළුවෙක්ගේ බයික් එකකුත් එක්ක අපි හතර දෙනා ගියේ. ඒතර ඉඳන් 300ක් විතර මම යනකොට හොඳටම ගහලා කකුල් දෙකෙන් එල්ලලා ට්‍රාන්ස්ෆෝමර් එක ලේනවා. පෙට්‍රල් ගේන්න ගිහිල්ලා ගිනි තියන මේ එක්සත් ජාතික පක්ෂයේ හිටපු පළාත් සභා මන්ත්‍රීවරයෙක් කරේ. ඉතින් මම එතන ගියා මේ බොරුකැලු නැහැ. එතකොට මගේ තාත්තට තුවක්කුවක් තිබ්බා ගෙදර. ඉතින් මට තනියම යන්න බෑ. මගේ තුවක්කුව බයිසිකලේ අරගෙන ගියේ. මම අරගෙන ගිහිල්ලා මම එතන ගිහිල්ලා උඩට වෙඩි තියලා අර දෙන්න වර්තුවාල කාර්යාව කපාගෙන ගෙනලා ස්පිරිතාලේ නැවතුවා. ඇයි අබේරත්න මහත්තයව තෝරගත්තේ ඔබේ ලේකම් තුරේට? නැහැ, මම සාමාන්‍යයෙන් මගේ අප්පච්චිගේ දේශපාලනය කරපු බොහෝ අය මගේ ළඟට එක්කවුලා කටයුතු කරනවා. ඒ නිසා මොකද වැඩිහිටියන්ගේ අවවාදාන මොකද ඇත්තටම අප්පච්චි කරපු දේශපාලනේ ගොඩක් දේවල් අබේරත් මහත්තයා වගේ ඔය වැඩිහිටියන්ගෙන් අපිට බොහොම ඉගෙන ගන්න. මොකද එයා අබේ මහත්තයා ගත්තම නාලපිටිය දන්නේ නැති කෙනෙක් නේ. එයාට මේ ඕන කෙනෙක්ව නමින් කියන්න පුළුවන්. ආසනේ ඕනෙම මුල්ලක් ඇලයක් පිල්ලක් ඕන තරම් කියන්න පුළුවන්. ඒ නිසා මේ හරි හොඳයි, හරි අවංකයි. මට ලොකු ආදරයක් තියෙනවා, අපේ පවුලට ලොකු ගෞරවයක් තියෙනවා, ලොකු විශ්වාසයක් තියෙනවා. ඒ නිසා තමයි මම එතුමාමන් සම්බන්ධ කරගත්තේ. දැන් ඔබ ක්‍රීඩා අමාත්‍යවරයෙ ඉන්නේ, මේ අමාත්‍යවරයට වැඩිය ලැබුණොත් හොඳයි කියලා හිතන අමාත්‍යවරයක් තියෙනවද? මට එහෙම විශේෂත්වයක් නැහැ. මම ලැබෙන ඕන එකක් සතුටෙන් කරපු අමාත්‍යවරයෙක්. මට පුළුවන් ඕනෙම දෙන එක බබලවන්න. ඒ නිසා මට එහෙම විශේෂයක් නැහැ. දෙන ඕන එකක් මට කරන්න පුළුවන්. මං ක්‍රීඩා අමාත්‍යංශය සතුටෙන් කරනවා. නැහැ, ඇත්තටම බැලුවොත් නිකන් ඔබේ හිත කියන අමාත්‍යංශයක් මොකක් හරි මොනවා හරි මට එහෙම නැහැ. එහෙම විශේෂම බලාපොරොත්තු නැහැ. ක්‍රීඩා අමාත්‍යංශය කොහොමද ඔබ කරන්නේ? ක්‍රීඩා අමාත්‍යංශය මං හිතනවා මේ ලොකු පරිවර්තනයක් කරන්න වෙයි මේ රටේ ක්‍රීඩාවේ බරපතල කඩාවැටීමක්. බරපතල ප්‍රශ්නයක් අපි ඉන්නේ. ඇත්තම මෙතෙන්ට මං ආම්ම තමයි තේරෙන්නේ. මෙහෙමවත් ක්‍රීඩාව තිබ්බට ක්‍රීඩාකයන්ට ගාණක් දෙන්න ඕනේ. කියන්නේ මොනවත්ම ඒ නිසා
බරපතල තීන්දුව කාරණා ගන්න එනවා. ඒ නිසා මේක හදනකොට මේක හදන්න ගියොත් ප්‍රසිද්ධ ඇමතිවරයෙක් වෙන්න බෑ මට. මට ඕනම් බොරු කර කර පත්‍රවලට කිය කියා හොඳ පොඩි කාලයකට ප්‍රසිද්ධ ඇමතිවරයෙක් වෙන්න පුළුවන් වැඩ නොකර. ඒ නිසා මේක හදන්න ගියොත් අනිවාර්යෙන් අවුරුදු දෙකකට විතර බොහොම මිනිස්සු ප්‍රිය නොකරන ඇමතිවරයෙක් වෙයි මම. හැබැයි අවුරුදු 3-4කින් ඒකේ ප්‍රතිඵල හම්බුවේ. අනිවාර්යෙන් මේ ක්‍රීඩාව හදනවා. මේ මාස 8ට මට කරන්න පුළුවන් දවැන්ත වෙනස් වීම ටිකක් කරා මම. මේ මාසට මම අවුරුද්දක් ඇතුළත මගේ ඉලක්කය අවුරුද්දයි පළවෙනි අවුරුද්දේ අපි පෙන්නනවා මේ කාලය කරපු වැඩ කොටස. මට අවුරුදු දෙකක් විතර කාලයක් තුල අපිට පැහැදිලිව මගේ ඉලක්කය තමයි 2013 පෙබරවාරි කොමන්වෙල්ත් එක සමාවෙන්න මේ සාක් ක්‍රීඩාවල සමම ඔලිම්පික් ගැන මම පොරොන්දු දීලා නැහැ රටේ ජනතාවට මේක බාර ගන්නකොට මම බාර ගන්නකොට ආසියානු තරගාවලියේ එකම පදක්කමක් නැතුව බාරගත්තා මම. මගේ ඉලක්කය ඉන්දියාවේ පැවැත්වෙන මේ සාක් තරගාවලිය. ඒ නිසා මේ සාක්කේ උපරිම පදක්කම් ලබාගෙන එතනින් එහාට යන තමයි මගේ ආරම්භය. අපි ඒක පෙන්වනවා 2013 ජනවාරි. අපි විරාමයකට ගිහිල්ලා ආයෙත් කතා කරමු. උදේ 7:46